YouTube channel එකක් කරනවා කියන්නේ අනිවාර්යෙන්ම ඔයාලගේ වීඩියෝ thumbnail වලට ලොකු focus එකක් දෙන්න ඕන. මොකද වීව කෙනෙක් අපේ වීඩියෝ එකේ ඇතුළ දකින්න කලින් එයාලා දකින්නේ අපේ වීඩියෝ thumbnail එක. ඒ වගේම තමයි අපේ title එකත් අතිශය වැදගත්. නමුත් මේ වීඩියෝ එකෙන් මම හිතුවා ඔයාලා thumbnail මේ වෙද්දි කරගෙන යනවා නම් සමහර වෙලාවට ඔයාලා ඊටමත් හොඳ thumbnail create කරනවා ඇති. හැබැයි ඔයාගේ good thumbnail එක කොහොමද better thumbnail එකක් කරගන්නේ? ඒ වගේම තමයි ඔයා thumbnail හදන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාලගේ thumbnail හරි විදිහට හදාගන්නේ කොහොමද? හරි විදිහට audience එකේ අවධානය අරගන්න පුළුවන් විදිහට හදාගන්නේ කොහොමද? ඉතින් අද වීඩියෝ එකෙන් thumbnail සම්බන්ධව අතිශය වැදගත් කාරණා 3ක් ගැන කතා කරනවා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න අද වීඩියෝ එකත් එක්ක. වීඩියෝ එකට යන්න කලින් හැමෝටම මතක් කරනවා අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න කියලා. මොකද මේ වෙද්දිත් අපි ගොඩාක් contents කරලා තියෙනවා YouTube කරන හැටි සම්බන්ධව. ඉතින් අපි අද topic එකට ගියොත් මුල්ම point එක තමයි find your style. ඒ කියන්නේ මොකක්ද? සාමාන්‍යයෙන් ඔයා YouTube channel එකක් කරනවා නම් ඔයාට ආවේනික style එකක් maintain කරන එක ඒක ඔයාටත් පහසුයි සහ audience එකට ඔයාව අඳුර ගන්නත් ඉතාමත් පහසු වෙනවා. example එකක් විදිහට අපි හිතමු ඔයාගේ channel එකේ cover photo එක ඔයාගේ channel එකේ profile icon එක orange color වලින් ඔයා create කරලා තිනවා කියලා. එතකොට ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ thumbnail වලටත් පොඩි orange color touch එකක් දෙන්න. එතකොට දිගින් දිගටම audience එක ඔයාගේ thumbnail එක දැකීමෙන් එයාලට මතක් වෙනවා මේ අහවල් channel එකේ වීඩියෝ එකක් නේද? මම මීට කලින් දැකපු නැති thumbnail එකක් මේක අලුත් content එකක් වෙන්න ඕනේ කියලා ඊට පස්සේ එයාලා title එක දිහා බලනවා. අන්න එතනදී එයාලට අත්‍යවශ්‍ය content එකක් වුණොත් ඒ content එක නැත්නම් ඔයාගේ thumbnail එකයි title එකයි දාලා තියෙන විදිහ අනුව ඔයාගේ content එක select කරලා බලන්න ආස හිතුනොත් එයාලා අනිවාර්යෙන්ම ඔයාගේ thumbnail එක select කරලා ඔයාලගේ content එක බලන්න ඔයාගේ channel එක ඇතුළට එනවා. find your style එකේ ඊළඟට වැදගත් part එක තමයි fonts. ඉතින් අපි හිතමු thumbnail දිගින් දිගටම හදනවා ඔයා එක එක විදිහේ fonts පාවිච්චි කරනවා. ඒ විදිහේ fonts පාවිච්චි කරන එක හොඳයි. ගැටලුවක් නැහැ. හැමදාම එකම නැතුව විවිධත්වයක් තියෙන thumbnail create කරද්දී හොඳයි. හැබැයි අපි හිතමු ඔයාගේ thumbnail වලට ඔයා unique font එකක් පාවිච්චි කරනවා. සිංහල font එකක් වෙන්න පුළුවන්, English font එකක් වෙන්න පුළුවන්. සහ ඔයා ඒ thumbnail එකේ title එක type කරන විදිහ වෙන්න පුළුවන්. මේ විදිහට ඔයාගේ thumbnail හදද්දී fonts කිහිපයක් හැමදාම පාවිච්චි කරලා creations කරොත් අනිවාර්යෙන්ම ඔයාගේ viewers ලට ඒ font එක සහ ඔයාගේ thumbnail style එක ඇහැට හුරු වෙනවා. example එකක් විදිහට ලංකාවෙම channel එකක් ගත්තොත් PC guide channel එක බලන්නකෝ. අපි මේ channel එකේ thumbnail එකක් දැක්කොත් අපි හිතමු මේ channel එක host කරන කෙනාගේ photo එකක් දාලා නැහැ. නමුත් text එකක් එක්ක පොඩි template එකකට යා thumbnail එක හදනවා. ඉතින් අපි thumbnail එක ඇහැ කොනකින් දැක්කත් දන්නවා මේක PC guide channel එකේ thumbnail එකක් කියලා. අන්න ඒ විදිහට ඔයාගේම uniqueness එකක් maintain කරන්න පුළුවන් නම් audience එකට ඔයාගේ content අඳුරගන්න ගොඩක් පහසු වෙනවා. ඒ වගේම තව විශේෂ part එකක් තියෙනවා thumbnail වලට ඔයාගේ photo එක පාවිච්චි කරන එක. ඉතින් photo එකක් පාවිච්චි කරන එක අත්‍යවශ්‍ය නැහැ. හැබැයි මම හිතනවා photo එකක් පාවිච්චි කරන එක, ඒ කියන්නේ ඔයාගේම photo එකක් පාවිච්චි කරන එක ඒක අනිවාර්යෙන්ම plus point එකක්. සමහර වෙලාවට ඔයා faceless channel එකක් කරනවා නම් ඔයාට ඔයාගේ photo එකක් පාවිච්චි කරන්න විදිහක් නැහැ. බැරි වෙලාවත් මම මේ කරනවා වගේ ඔයා කැමරාව ඉස්සරහට face කරලා ඔයා channel එක host කරනවා නම් live character එකක් විදිහට ඔයාලා අනිවාර්යෙන්ම ඔයාලගේ thumbnail එක use කරන්න. මම මේකට හොඳ example එකක් දෙන්නම්. අපි බැරි වෙලාවත් දැක්කොත් චනුක්ස් බ්ලොගේ channel එකේ අලුත් content එකක් දාලා තිනවා. එයාගේ content වල තියෙන thumbnail ඉතාමත් පහසුවෙන් අඳුර ගන්න පුළුවන් නේද? ඒ වගේම තමයි යාට තව Master Academy කියලා channel එකක් තියෙනවා. ඒ channel එකේ දාන thumbnail වෙනම style එකක්. ඒ වගේම එයාගේ main channel එකේ දාන thumbnail style එක වෙනම style එකක්. ඉතින් මේ thumbnail දෙකම අපි වෙන වෙනම දැක්කොත් අපිට බොහොම පැහැදිලිව අඳුර ගන්න පුළුවන් මේ මොන channel එකේ content එකක්ද කියලා. සහ එයාගේ රූපේ පාවිච්චි කරලා තියෙන නිසා අපේ ඔළුවට යනවා මෙන්න අලුත් content එකක් දාලා මේක බලන්න ඕනේ කියලා. ඉතින් අනිවාර්යෙන්ම ඔයා thumbnail create කරනවා නම් ඔයා channel එක host කරනවා නම් අනිවාර්යෙන්ම ඔයාගේ රූපය පාවිච්චි කරන්න. ඒක ලොකු plus point එකක්. ඒ වගේම තමයි මේකේ තව පොඩි advice එකක් දෙන්න ඕන. ඔයාගේ රූපේ පාවිච්චි කරද්දී එකම රූපේ හැම thumbnail එකටම දාන්න එපා. සාමාන්‍යයෙන් ඔයා වීඩියෝ එකක් record කරද්දී ඔයාගේ thumbnail එකට අවශ්‍ය කරන photos 20ක් 30ක් එකපාර capture කරගන්න. එතකොට ආයි ටික දවසක් යනකම් ඔයාට අලුත් photos අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මතක ඇතුව ඔයාගේ thumbnail හදද්දී ඔයාගේ රූපේ repeat
රිපීට් දාන්න එපා. එතකොට ඔයාගේ channel එකේ thumbnail වල විවිධත්වයක් නැතුව යනවා. ඒකාකාරී වෙනවා. සහ audience එකේ කෙනෙක් දැක්කත් මේ වීඩියෝ එක මම බැලුවා නේද කියලා එයාලා ගොඩක් වෙලාවට skip කරලා වෙන content එකකට යන්න ඉඩකඩ තියෙනවා. ඉතින් ඒක නිසා ඔයා contents 10ක් දානවා නම් ඒ contents 10ම විවිධ poses වලින් ඔයාගේ photos අරගන්න. ඒ photos අනිවාර්යෙන්ම ඔයාගේ thumbnail වලට පාවිච්චි කරන්න. ඒ වගේම තමයි තව පුංචි දෙයක් කියන්න. අපි හිතමු මීට මාස 3කට විතර කලින් පාවිච්චි කරපු ෆොටෝ එකක් අපි අද දානවා කියලා thumbnail එකකට. ඒක ගැටලුවක් නෑ. මොකද අරක පරණ content එකක් නිසා ගොඩක් වෙලාවට viewers ලගේ ඔළුවෙන් ඒ රූපේ අමතක වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා එක poses වලින් ඉන්න photos ඔයාගේ thumbnail වලට add කරන්නත් කියලා පොඩි tip එකක් දෙනවා. හරි, ඊළඟ point එක තමයි keep it simple. ගොඩක් අය thumbnail හදනවා. එයාලා දන්න හැම වැඩ කෑල්ලක්ම thumbnail වලට දාලා. fonts the images the colors the elements the මේවා ගොඩාක් දේවල් use කරලා thumbnail එක හදනවා. ඔව්, ප්‍රශ්නයක් නෑ. thumbnail එක ඒ විදිහට ලස්සන කරාට හැබැයි මතක තියාගන්න thumbnail එක හදනවා කියන්නේ graphic designing competition එකක් නෙවෙයි. සහ ඔයාගේ photo editing සම්බන්ධව skill එක බලන තැනක් නෙමෙයි thumbnail එක කියන්නේ. thumbnail එක කියන්නේ බොහොම සියුම්ව ඔයාගේ audience එකත් එක්ක ගනුදෙනු කරන element එකක්. ඉතින් ඒක නිසා ඔයාගේ thumbnail එක පුළුවන් තරම් simple කරන්න. ඔයා thumbnail එකේ title පාවිච්චි කරත් වචන දෙක තුනක් දාලා title එක type කරන්න. ටිකක් ලොකුවට පේන්න. සහ වගේ thumbnail එකේ නිකන් අර ඉරිදා පත්තරේ වගේ තියෙන හැම දෙයක්ම වගේ content එකේ මැද තියෙන දේ, මුල තියෙන දේ, අවසාන දේ මේ හැම එකක්ම එකතු කරලා ඔයාගේ title එක ඔයාගේ thumbnail එක පත්තරයක් කරනවා. ඉතින් මේක ඔයා කරනවා නම් අනිවාර්යෙන් මේක නවත්තන්න. මොකද මිනිස්සු ගොඩක් thumbnail එක බලද්දි එයාලා try කරනවා thumbnail එකේ තියෙන දේ කියවන්න. ඉතින් ඔයාගේ thumbnail එක අපහැදිලි වුණොත් එයාලා ඔයාලගේ thumbnail එකට attraction එකක් වෙන්නේ නැහැ. එයාලා කරන්නේ ඔයාගේ වීඩියෝ එක skip කරලා ඊළඟ වීඩියෝ එක click කරන එක. ඉතින් පුළුවන් තරම් ඔයාගේ thumbnail එක simple කරන්න. ඔයාගේ thumbnail එක readable thumbnail එකක් කරන්න. ඒ කියන්නේ audience එකේ කෙනෙක් දැක්කොත් viewer කෙනෙක් ඔයාගේ content එකක් දැක්කොත් ඔයාගේ thumbnail එක read කරන්න පුළුවන් මට්ටමේ thumbnail එකක් වෙන්න ඕන. තවත් දෙයක් විශේෂයෙන්ම මතක් කරන්න ඕන. thumbnail හදද්දි ගොඩක් අය computer එකෙන් thumbnails හදන්නේ. අනිවාර්යෙන්ම ඔයා comment එකක් දානවා computer එකෙන්ද phone එකෙන්ද thumbnails හදන්නේ කියලා. එතකොට අපිට ඉදිරි videos වලට ඒක පහසුයි. අපි හිතමුකෝ ගොඩක් අය computer එක පාවිච්චි කරලා thumbnail හදනවා කියලා. ඉතින් ඔයා thumbnail හදද්දි ඔයා thumbnail එක create කරන්නේ ලොකු screen එකක. නැත්නම් ඔයාගේ monitor එකේ. ඉතින් එතනදී ඔයාගේ thumbnail එක හොඳ ලොකුවට පේනවා. දාන ටෙක්ස්ට් එක ලොකුවට පේනවා. ඉතින් ඔයා thumbnail එක ඕකේ කියලා හිතලා සේව් කරලා අප්ලෝඩ් කරනවා. හැබැයි ප්‍රශ්නේ ඉන්නේ මිනිස්සු ගොඩ දෙනෙක් මේ වෙද්දි YouTube content බලන්නේ mobile phone එක පාවිච්චි කරලා. ඉතින් කවුරුත් phone එකක් මිසක් monitor එකක් නෙවෙයිනේ අතේ තියාගෙන ඉන්නේ. ඉතින් ඔයා computer එකෙන් බලලා thumbnail එක හැදුවට ඔයාගේ thumbnail එකේ view එක ගොඩක් අඩු වෙලා තමයි mobile phone එකේ පේන්නේ. ඉතින් අනිවාර්යෙන්ම mobile phone එකේ පේන විදිහට ඔයාගේ title එක elements colors වගේ දේවල් optimize කරගන්නත් අනිවාර්යෙන්ම අමතක කරන්න එපා. හරි, ඊළඟ point එක තමයි. නැත්තම් අද මම කතා කරන අවසාන point එක. එහෙමත් නැත්තම් අද කතා කරන තුන්වෙනි tip එක. තුන්වෙනි tip එක තමයි ඔයාගේ audience එක target කරලා thumbnail create කරන්න. example එකක් විදිහට අපි හිතමු ඔයා channel එකක් කරනවා. channel එකේ කරන්නේ tutorials. ඒකේ Adobe Premiere උගන්වනවා, Filmora උගන්වනවා, Photoshop උගන්වනවා. මේ වගේ ගොඩක් දේවල් උගන්වනවානේ. එතකොට ඔයාගේ Adobe Premiere බලන audience එක trigger කරගන්න නම් ඔයාලට හැකියාව තියෙනවා Premiere logo එක ලොකුවට දාලා සහ ඒ වීඩියෝ එකෙන් කියවෙන දේ නිරූපණය වෙන පරිදි thumbnail එක create කරන්න. එතකොට ඔයාගේ audience එක ගොඩක් ඒ කියන්නේ ගොඩක් categories හිටියට ප්‍රශ්නයක් නැහැ. Premiere නැත්නම් video editing ආස අයව ටග් ගාලා attract කරගන්න පුළුවන් අර විදිහේ thumbnail එකක් create කරොත්. ඒ වගේම තමයි අපි හිතමු මේක ඕනම දෙයකට apply කරන්න පුළුවන්. example එකකට tech channel එකකට apply කරන්න පුළුවන්, cooking වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ audience එක සම්බන්ධව ඔයාට හොඳ අවබෝධයක් තියෙන්න ඕන. ඉතින් අනිවාර්යෙන්ම ඔයා channel එකක් කරනවා නම් YouTube studio වල තියෙන analytics follow කරන්න. ඒකේ බලා ගන්න පුළුවන් අපේ videos බලන age group එක male ද female ද සහ එයාලා බලන වෙනත්
content මොනවාද මේ වගේ ලොකු data ප්‍රමාණයක් අපේ YouTube studio එකේ තියෙනවා. ඉතින් ඒක නිසා ඒවා refer කරලා ඔයා target කරන්න ඔයාගේ audience එක. එතකොට අනිවාර්යෙන්ම ඔයාගේ audience එකේ attention එක දිනා ගන්න පුළුවන් ඔයා create කරන thumbnail තුලින්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට සරලවම thumbnail එකක් improve කරගන්න පුළුවන් වෙන්නේ සහ වැඩි දෙනෙක් click කරන thumbnail එකක් create කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ආවට ගියාට හිතන්න එපා thumbnail ගැන. මොකද thumbnail කියන්නේ අතිශය වැදගත්. අපි හිතමු සුපර්මාකට් එකක chocolate කිහිපයක් දාලා තියෙනවා. අපිට ඒ chocolate එක taste කරලා බලන්න බෑනේ. අපි හිතමු එතන අපි දන්න brands එකක්වත් නැහැ. ඉතින් ගොඩක් වෙලාවට අපි ඒකේ පිට කවරේ දිහා බලලා තමයි ඒ chocolate එක taste කරන්න පටන් ගන්නෙ. ඉතින් මේ chocolate එක පිට කවරේට රැවටිලා ඒක රහද නැද්ද කියන එක වෙනම කතාවක්. නමුත් කොහොම වුණත් outer appearance එක බලලා තමයි අපි දෙයක් තෝරන්න පෙළඹිලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ගොඩක් වගේ thumbnail එක busy කරන්න නැතුව බොහොම simple thumbnail එකක් create කරන්න අනිවාර්යෙන්ම වැඩි දෙනෙක් වැඩි audience එකක් වගේ thumbnail එක කියවලා බලන්න try කරොත් එතකොට එයාලට ලොකු පහසුවක් වෙයි ඔයාගේ content එකත් එක්ක engage වෙන්න. ඉතින් අනිවාර්යෙන්ම thumbnail designing සම්බන්ධව ඔයාලගේ අදහස් comment කරන්නත් කියලා හැමෝටම මතක් කරනවා. ඉතින් අනිවාර්යෙන්ම අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. හැමෝටම wish කරනවා සාර්ථක content creator කෙනෙක් වෙන්න ලැබෙන්නේ කියලා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස් ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. This is your space.